ඉතින් අදත් තරන් ආවේ මේ වෙනකොට ශ්‍රී ලංකාවේ YouTube ශාස්ත්‍රයේ තියෙන තවත් අලුත් සහ හොඳ YouTube channel 5ක් ගැන කතා කරන්න. ඉතින් මේකෙදි සමහර channel අලුත් වෙන්න පුළුවන්, සමහර channel පරණ වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේ වෙනකොට ගොඩක් හොඳ subscribersලා ඉන්නත් පුළුවන් සහ නොවෙන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ දෙකම balance වෙන විදිහට තමයි අද මෙන්න මේ episode එක කරන්න ආවේ. කොහොම නමුත් මම හිතනවා මේ වීඩියෝ එක බලන හැමෝම පුළුවන් නම් ඒවට කියලා support එකක් දෙයි කියලා. මෙතනදී පළවෙනි channel එක විදිහට මම තෝරගත්තේ YouTuber කෙනෙක් නම් YouTube වලට එන්න ආසාවක් තියෙන කෙනෙක් නම් එහෙම නැත්නම් YouTube එකක් කරගෙන යනවා වුණත් YouTube වලදී එන සමහර ප්‍රශ්න වලට ගොඩක් හොඳට උත්තර තියෙන channel එකක් ගැන කතා කරන්න. ඒ තමයි අපේ මිලාන් සහෝදරයා කරන slphotoofficial කියන channel එක. ඉතින් මේකේ තනිකරම තියෙන YouTube සම්බන්ධ දේවල්, ඔයාට YouTube සම්බන්ධ ඕනම ප්‍රශ්නයක් මෙතන වීඩියෝ එකක් කරහා බලා ගන්න පුළුවන් වේවි. ඒ කියන්නේ මාසෙකට සැරයක් යන අප්ඩේට්ස් ගැන පවා මෙන්න මේ channel එකේ තියෙනවා. ඉතින් ඒකින්ද මතක ඇතුව මේ channel එකට කියලා support එකක් දෙන්න. මොකද ගොඩක් හොඳ content quality එකක් තියෙනවා. උනාට තාමත් ලොකු audience එකක් යාට නැහැ. ඉතින් මම හිතනවා ඔයා මෙන්න මේ slphotoofficial channel එකට ගිහිල්ලා බලන්න. ඔයාට වැදගත් වෙයි කියලා හිතනවා. මතක ඇතුව subscribe කරන්න. මොකද ඒකේ තියෙන සමහර videos මට පවා ගොඩක් වැදගත් වෙලා තියෙන හින්දා. ඔයාලට මගේ channel එකේ බල ගන්න පුළුවන් YouTube සම්බන්ධ videos හරියට මෙන්න මේ වගේ. ඒ වගේම tech review. ඉතින් දෙවෙනි channel එක විදිහට මම තෝරගත්තේ මම වගේම mobile reviews පැත්තේ ඉන්න channel එකක් ගැන කතා කරන්න. ඒ තමයි අපේ ජයතු පබසර සහෝදරයා කරන ජයතු Pabasara YouTube channel එක. ඉතින් ඒක ගැන කතා කරොත් නම් ඒක මාරම channel එකක්. මොකද මට වඩා ගොඩක් හොඳ production quality එකක් තියෙනවා මේ channel එකේ. ඔයාලම ගියොත් අවසාන වීඩියෝ කිහිපයක් බලන්න. මොකද ඒ තරම් video production එකක් මම හිතන්නේ නැහැ ලංකාවේ තියෙන top YouTubers ලගේ තියෙයි කියලා. මමත් ඇතුළුව කොහොම නමුත් ඒ channel එක පටන් අරගෙනත් දැන් ගොඩ කාලයක් වෙනවා. හැබැයි ඉතින් ලොකු audience එකක් තාමත් නැහැ. පුළුවන් නම් ඔයාලා ගිහලා බලන්න. ඔයාට ෆිට වෙන විදියට වීඩියෝස් තියෙනවා නම් මතක ඇතුව subscribe කරන්න. මොකද කියනවා මේ වගේ YouTubersලා තමයි අපෙන් පස්සේ මෙන්න මේ YouTube channel වල ගොඩක් හොඳට mobile reviews කරන්න ඉන්නේ. නමුත් අපිට මේකෙදී නිකන් පිටතින් බලුවොත් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ තුන්වෙනි channel එක විදියට තෝරගත්තේ වෙනම කැටගරි එකක්. මේක සම්පූර්ණයෙන්ම travel vlog ගැන කතා කරන channel එකක්. ඒක තමයි Loke Wate Sudanthaka කියන channel එක. මේකත් මට අහම්බෙන් තමා සෙට් උනේ. හැබැයි මේ වෙනකොට මම බලලා තියෙන travel vlog වලින් මාර විදියට මං කියන්නේ ඒකේ මහා ලොකු බීරෝල් කොටක් නැහැ. හැබැයි තනකට ගියාට පස්සේ එතන තියෙන හැම විස්තරයක්ම in detail කතා කරන travel vlog channel එකක් තමයි මෙන්න මේ Loke Wate Sudanthaka කියන්නේ. ඉතින් ඔයාලටම ගිහිල්ලා එක වීඩියෝ එකක් බැලුවොත් ඉතින් ඔයා ඒකේ තියෙන හැම වීඩියෝ එකක්ම බලනවා. මොකද කියනවා එයා කතා කරන විදියට මාරම විදියට හිත ඇදලා යනවා. කියන මිදි වගාවක් මේ ටවුන් එක පටන් ගන්න තැනම මෙතන චූටි මිදි පොකුරක්. මේව තමයි දැන් ලොකු වෙලා කිලෝමීටර් ගණන් මට පයින් යන්න වෙයිද නැත් නේ. try එකක් දාලා බලන්න. ඇඩ්වෙන්චර් තමයි මේ ඉතින් ඒ වුණාට පට්ට කට්ටක්. මේ තියෙන ලොකුවට ලොකු දැලක් ගහලා තියෙන යකඩ දැලක්. එතකොට යකඩ කණු වලින් එක හිර කරලා තියෙනවා එල්ලලා තියෙනවා. ඉතින් මමත් දැන් ඒකට ඇඩික්ට් වෙලා ඉන්නේ. මොකද ඒක පට්ටම channel එකක්. ඉතින් එයා ලංකාවේ කෙනෙක් නෙමෙයි. මතක ඇතුව ඔයාලා පුළුවන් නම් ගිහලා වීඩියෝ එකක් බලන්න. ඉතින් ඔයාලටම තේරෙවි මොන විදියටද එයා ඒක ප්‍රසන්ට් කරන්නේ කියලා. ඒ වගේම හතරවෙනි channel එක විදිහට මම තෝරගත්තේ මේකත් unboxing channel එකක්. හැබැයි mobile phones නෙමෙයි. ඔයාලගේ ගෙදරට අවශ්‍ය කරන, එහෙම නැත්නම් ඔයාලගේ room එකට අවශ්‍ය කරන, කොටින්ම කිව්වොත් day to day life එකට අවශ්‍ය කරන useful වෙන gadget සම්බන්ධ unbox කරන channel එකක්. ඒ තමයි අපේ දර්ශන පොඩිතුවක් සහෝදරය කරන Super RV කියන channel එක. ඉතින් මගේ channel එකත් එක්ක ඔයාලා ඉන්නවා. ඔයාලා දන්නවා මම community post එහෙම යාගේ videos දානවා. මොකද ඇත්තටම ගොඩක් හොඳ production quality එකක් තියෙනවා. මම හිතන්නේ එයා මගේ අර post එක අරගෙන වෙන්න ඕනේ විදිහට හදාගත්තේ. කොහොමවත් පට්ටම වීඩියෝ ක්වලිටි එකක් ඔයාලට මෙන්න මේ channel එක හරහාත් බලා ගන්න පුළුවන්. ඉතින් මතක ඇතුව මේ පැත්තේ ගිහිල්ලා වීඩියෝ එකක් බලලා ඔයාලට සෙට් වෙනවා නම් subscribe පාරක් කරන්න. ඔතන ඉඳන් ගැජට් එකට වතුර ගේන එක. ඒත් එක්කම අපිට බලා ගන්න පුළුවන් පොඩි ඇලුමිනියම් බටයක්. ඒකෙන් වෙන්නේ මැෂින් එකට ආපු වතුර එළියට දෙන එක. ඒ වගේම පස්වෙනි channel එක විදිහට තෝරගත්තේ මටත් කලින් මෙන්න මේ YouTube ක්ෂේත්‍රයට ඇවිල්ලා ගොඩක් බැඩ දාපු channel එකක්. ඒ තමයි Creative Art YouTube channel එක. කොහොම නමුත් මේ channel එක නම් කරන්නේ SD ප්‍රනාන්ඩස් අයියා. මෙයා කලින් රට හිටියේ දැන් ශ්‍රී ලංකාවේ ඉන්නේ. මම කලින් පටන් ගත්ත Photoshop කියන දේ බිඳුවේ ඉඳන්
ඇඩ්වාන්ස් ලෙවල් එකට යනකම්ම Photoshop Premiere Audition සහ ඔයාට අවශ්‍ය කරන ගොඩක් apps ගැන ටියුටෝරියල් මෙන්න මේ channel එක හරහා බලන්න පුළුවන්. ඉතින් ඇත්තටම ගොඩක් වටින channel එකක්. හැබැයි ඉතින් ප්‍රශ්නකට තියෙන්නේ මට හිතා ගන්නවත් බෑ ලංකාවේ තියෙන audience එක මොන වගේද කියලා. මෙච්චර හොඳ channel එකක් තාමත් subscribersලා ලක්ෂ ගහ ගන්න බැරි වෙලා තියෙනවා. මොකද ආසන්න වශයෙන් අවුරුදු 4ක් හෝ 5ක් වෙනවා මේ channel එකට. මාරම හොඳ channel එකක්. පුළුවන් නම් ගිහලා අන්න ඒ channel එක subscribe කරන්න. මොකද ඒක ඔයා subscribe කෙනෙක් වුණා කියලා ඔයාට කිසිම අවඩක් වෙන්නේ නැහැ. මොකද ඒකේ තියෙන හැම වීඩියෝ එකකින්ම ඔයාට දෙයක් ඉගෙන ගන්න පුළුවන්. සුබදසක් ඔයාලා හැම දෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා Creative Art LK YouTube channel එකේ තවත් brand new episode එකකට. ගොඩක් වැදගත් feature එකක් වෙයි කියලා. ඉතින් ගොඩක්ම podcast edit කරන අයට මේ feature එක ගොඩක් වැදගත් වෙනවා. මොකද අපි සාමාන්‍ය radio කොහොම වුණත් ඔන්න ඔය channel පහ ගැන තමයි අද මට ඔයාලට කියන්න උවමනාවක් තියෙන්නේ. මම ඒවල links උත් පල්ලෙහා description එකේ දාලා තියන්නම්. ඔයාලට මෙන්න මේ channel වලින් එකක් හරි වැදගත් වෙනවා නම් ගිහලා subscribe කරන්න. මොකද ඇත්තටම ගොඩක් හොඳ channel හින්දා තමයි මගේ වීඩියෝ එකක් හරහා මේ විදිහට shout out එකක් දෙන්න මම තීරණය කරේ. ඒ වගේම මේ වගේ ගොඩක් හොඳ production එකක් කරගන්නේ කොහොමද කියලා මම වෙනම මේ වෙනකොට YouTube එකට post එකක් දාලා තියෙනවා. ඔයාලට පුළුවන් www.dreamfirst.com කියන site එකට ගිහිල්ලා මෙන්න මේ මම දාලා තියෙන YouTube course එක follow කරන්න. ඒක හරියටම follow කරොත් මේ දින production එක මේ විදිහටම ඔයාලට කරගන්න පුළුවන්. මොකද කියනවා මගේ කාමරේ අඩි 10 room එකක් වෙන්නේ. ඒක කොහොම වුණත් මේ වීඩියෝ බලන්න ඔයා පළවෙනි පාරට නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැපැත්තේ තියෙන bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මගේ නම නලින්ද SL photo ඉතින් අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකේ.